මෙම පාඩම තුළදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා Adobe Premiere Pro CC application එක තුළ source monitor panel එක භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් අපි මීට කලින් පාඩමේදී ඉගෙන ගත්තා project panel එක භාවිතා කරලා අපිට අවශ්‍ය කරන media files නිවැරදි ආකාරයට organize කරගන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් මෙම පාඩමේදී අපි import කරගත්ත media files source monitor panel එක භාවිතා කරලා එම media files වල තිබෙන අපට අවශ්‍ය කරන කොටස් පමණක් වෙන් කර ගැනීම සහ එම media files නිරීක්ෂණය කිරීම සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා අපි මෙම පාඩමේදී ඉගෙන ගනිමු. ඔබට පෙනෙනවා ඇති මෙහිදී මම project panel එක තුල bins කීපයක් සකස් කරගෙන තිබෙනවා. මම විවෘත කරනවා 25 fps කියලා තියෙන මෙන්න මේ bin එක. එය තුල ඔබට දැක ගන්නට පුළුවන් මේ ආකාරයේ video clips තුනක්. මම මේ motor boats කියන video clip එක click කරලා drag කරලා දානවා source monitor panel එක තුලට. මේ විදිහට click කරලා mouse button එක අතාරින්නේ නැතුව drag කරලා මේ විදිහට source monitor එක තුලට ගෙනියලා mouse button එක අතාරිනවා. අපිට පේනවා ඇති එවිට මට එම video clip එක source monitor එක තුල මේ ආකාරයට දැක ගන්නට පුළුවන්. ඉතින් මට අවශ්‍ය නම් වෙනත් clip එකක් මේ තුලට ඇතුළත් කරන්නට තවත් ක්‍රමයක් තමයි මට මේ විදිහට අදාළ clip එක මත double click කරන්නට පුළුවන්. එවිට එම clip එකත් source monitor panel එක තුලට ඇතුළත් වෙනවා. ඒ වගේම ඔබට clips කීපයක් එකවර ඇතුළත් කරන්නටත් පුළුවන්. උදාහරණයක් වශයෙන් මෙහිදී මම මේ සම්පූර්ණ bin එක select කරනවා. ඉන්පසු මම එය මේ විදිහට drag කරලා source monitor panel එක තුලට ඇතුළත් කරනවා. දැන් ඔබට පේනවා ඇති මේ ආකාරයට අපි media files කීපයක්ම source monitor panel එක තුලට ඇතුළත් කරගත්තා. නමුත් මේ සියල්ලම අපිට මෙහිදී දකින්නට නැහැ. ඒ අපි ඇතුළත් කළ media files වලින් එක් media file එකක් පමණයි දැනට source monitor එක තුල අපිට දකින්නට ලැබෙන්නේ. අනිකුත් media files අපට අවශ්‍ය නම් ඒවා ලබා ගැනීම සඳහා ඔබට පුළුවන් source monitor panel එකේ මෙන්න මේ panel menu එක මත click කරන්නට. panel menu එක මත click කරාට පස්සේ ඔබට පේනවා ඇති පහලින් මේ ඔබ දකින්නේ list එකක් වශයෙන් මීට ඉහතදී අපි source monitor panel එක තුලට ඇතුළත් කරගත් එම media files. ඉතින් මේ ලයිස්තුවෙන් ඔබට අවශ්‍ය media file එක select කරන්නට පුළුවන්. මම මෙහිදී මෙන්න මේ busy street කියන video clip එක select කරනවා. දැන් ඔබට පේනවා ඇති source monitor panel එක තුල මේ ආකාරයට එම video clip එක දැක ගන්නට පුළුවන්. අපිට අවශ්‍ය කරන media file එක source monitor එක තුලට ඇතුළත් කරගත්තට පස්සේ අපි බලමු source monitor එක මොන ආකාරයෙන්ද වෙනස් වෙලා තියෙන්නේ කියලා. ඔබට පේනවා ඇති මෙන්න මෙහි tab එකක් තියෙනවා. මෙම tab එකෙන් ඔබට දැක ගන්නට පුළුවන් අදාළ media file එක කුමක්ද කියලා. අපිට පේනවා ඇති busy_street.mp4 කියන video clip එක තමයි මේ අපි දකින්නේ. ඒ වගේම මෙහිදී ඔබට දැක ගන්නට පුළුවන් එම video clip එකේ duration එක. කොපමණ කාලයක් මෙම video clip එක play වෙනවද කියලා. පහලින් ඔබට තිබෙන්නේ playback controls. මෙහි playback control වල ඔබට පේනවා ඇති play සහ stop toggle button එක තිබෙනවා. ඉතින් මේ ආකාරයට ඔබට මේ play button එක මත click කරලා වීඩියෝ එක play කරන්නට පුළුවන්. ඒ වගේම මේ තිබෙන්නේ step forward one frame button එක. මේ button එක මත click කිරීමෙන් ඔබට වීඩියෝ එක frame එකක් ඉදිරියට ගෙන යන්නට පුළුවන්. අපිට පේනවා ඇති එක frame එකක් පමණක් මේ ආකාරයට ඉදිරියට ගෙනියනවා. ඒ වගේම step back one frame button එක මත click කිරීමෙන් ඔබට ආපස්සට එක frame එකක් ගෙන යන්නට පුළුවන්. මේ ආකාරයට. playback controls වලට ඉහළින් ඔබ මෙන්න මේ අලු පැහැයෙන් line එකක් ආකාරයට දකින්නේ navigate එක. navigate එක මත ඔබට දැක ගන්නට පුළුවන් මෙන්න මේ නිල් පැහැති සලකුණ අපි මේ හඳුන්වන්නේ play head එක වශයෙන්. තව වීඩියෝ ක්ලිප් එක play කරද්දී සාමාන්‍යයෙන් මේ play head එක ඉදිරියට ගමන් කරනවා. ඒ වගේම ඔබ ආපස්සට ගෙන යනවා නම් මෙය ආපස්සට ගමන් කරනවා. මතක තබා ගන්න play head එක ඔබට mouse point එක භාවිතා කරලා ඉදිරියට සහ ආපස්සට ගෙන යන්නට පුළුවන්. play head එක ඉදිරියට ගෙන යන්නට නම් ඔබ play button එක මත click කරන්නට ඕන. දැන් මම එය පෙන්නන්නම්.
ඔබට පෙනෙනවා ඇති මෙහිදී ප්ලේ හෙඩ් එක ඉදිරියට ගමන් කරනවා වීඩියෝ එක ප්ලේ වෙනවා. දැන් මට ප්ලේ හෙඩ් එක එම ස්ථානයේ නවත්තන්නට පුළුවන්. ඒ වගේම ප්ලේ හෙඩ් එක ප්ලේ වෙද්දී ඔබට මෙන්න මේ සීමාවේ මේ තමයි ප්ලේ හෙඩ් පොසිෂන් එක. මේ ඔබට වෙනස් වෙනවා දැක ගන්නට පුළුවන්. මෙහි ඉදිරියෙන් තිබෙන්නේ තප්පර අගයන්, දෙවනුවට තිබෙන්නේ ෆ්‍රේම්ස් අගය. මම නැවතත් ප්ලේ හෙඩ් එක ප්ලේ කරොත් ඔබට පේනවා ඇති මේ වෙනස් වෙන ආකාරය. තප්පර 16, 17, 18 මේ ඉක්මනින් යන්නේ ෆ්‍රේම්ස්. ඔබට අවශ්‍ය නම් යම් නිශ්චිත ස්ථානයකට ප්ලේ හෙඩ් එක ගෙන යන්නට ඔබට එය මෙන්න මේ ස්ථානය එඩිට් කිරීමෙන් එහෙම නැත්නම් මේ ප්ලේ හෙඩ් පොසිෂන් එක එඩිට් කිරීමෙන් කරගන්නට පුළුවන්. මම මේ නිල් පැහැති ප්ලේ හෙඩ් පොසිෂන් එක මත ක්ලික් කරනවා. ඔබට පේනවා ඇති මට එය එඩිට් කරන්නට පුළුවන්. මම මෙහි මේ විදිහට ටයිප් කරගන්නවා 5. ඒ වගේම මෙය මම වෙනස් කරනවා ෆ්‍රේම්ස් 15කට. ඉන්පසු කීබෝඩ් එකේ එන්ටර් කී එක ප්‍රෙස් කරාම ඔබට පේනවා ඇති ප්ලේ හෙඩ් එක හරියටම එම අදාළ ෆ්‍රේම් එකට ගමන් කරනවා. දැන් මෙහි තිබෙන ස්ථානය තමයි තත්පර 5 සහ ෆ්‍රේම්ස් 15. ඉතින් මේ ෆ්‍රේම්ස් 15 කියන පොසිෂන් එක තමයි මේ ඔබ දකින්නේ. ඒ වගේම නැවිගේට් එක භාවිතා කරලා ඔබට අවශ්‍ය නම් මේ සම්පූර්ණ ප්ලේ ඒරියා එක යම් නිශ්චිත කුඩා සීමාවකට ගෙන යන්නට පුළුවන්. ඒ සඳහා ඔබට කරන්නට තියෙන්නේ මෙන්න මේ නැවිගේට් එකේ ඉදිරියෙන් කෙළවරේ තියෙන මේ කුඩා රවුම මත ක්ලික් කරලා එය ඩ්‍රැග් කරන්නට මේ ආකාරයෙන්. ඒ වගේම පසුපසින් තිබෙන මේ රවුමත් ඔබට ඉදිරියට මේ විදිහට අවශ්‍ය නම් ගෙනියන්නට පුළුවන්. එයින් ඔබට හැකියාව තියෙනවා යම් සීමාවකට ඉන්පසු ඔබට අවශ්‍ය නම් මේ ආකාරයට මේ නැවිගේට් එක ස්ථානගත කරන්නට පුළුවන්. යම් නිශ්චිත සීමාවකට ගෙන යාම සඳහා ඔබට මේ නැවිගේට් එක භාවිතා කරන්නට පුළුවන්. ඒ වගේම තමයි ඔබ මේ ආකාරයට යම් කුඩා සීමාවකට මෙය යොමු කරාට පස්සේ ඔබට වීඩියෝ ක්ලිප් එක හැදිලා තියෙන තනි ෆ්‍රේම්ස් මේ ආකාරයට දැක ගන්නට පුළුවන්. ඔබට පේනවා ඇති මේ කුඩා ඉරි වලින් පෙන්වුම් කරන්නේ එම ෆ්‍රේම්ස්. ඒ වගේම විශාල ඉරි ඔබට පේනවා ඇති වලින් පෙන්වුම් කරන්නේ තත්පරාගයන්. මට ප්ලේ හෙඩ් එක මෙන්න මේ ස්ථානයට ගේන්නට අවශ්‍ය නම් මේ ස්ථානය තමයි තප්පර 5. මට හැකියාව තියෙනවා හරියටම ප්ලේ හෙඩ් එක මෙන්න මේ ස්ථානයට ගේන්නට. බලන්න එවිට මේ තප්පර 5ක් වෙනවා. ඉතින් මේ ආකාරයෙන් ඔබට පුළුවන් නැවිගේට් එක භාවිතා කරලා ඒ වගේම ප්ලේ හෙඩ් එක භාවිතා කරලා යම් වීඩියෝ ක්ලිප් එකක නිශ්චිත ස්ථානයකට ප්ලේ හෙඩ් එක යොමු කරන්නට. ඒ වගේම ඒ අදාළ ෆ්‍රේම් එක ඔබට මේ ආකාරයට සෝස් මොනිටර් තිරය මත ලබා ගන්නට පුළුවන්.